සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම. ඉතින් ඔයාලට කොහොමද? අද දවසම සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලට. ඉතින් මේ මං අද පොඩි වීඩියෝ එකක් ගෙනාවා. ඒ අතරේ මං සඳද කූරියර් එකට දාපු පාර්සල් ලැබිලා ඒ මිස්ලා මට කතා කරා. එයාලා හරි සතුටෙන් කතා කරේ එයාලට මල් ටික ලැබිලා. ඉතින් එයාලා හරි සතුටු වෙලා බොහොම ස්තුතියි කියලා දාලා තිබුණා. ගොඩක් ලස්සනයි මල් පැල ටික හිටවලා මට ෆොටෝස් දැම්මා දාලා තිබුණා. හැන්ද වෙලා ටක් ගාලා ඒක හිටව ගත්ත කියලා ආසාවටම. ඉතින් ඒ මිස්ලා මට බොහොම ස්තුතියි. එයාලා නිසා තමයි මගේ පැල ටික මං සේල් කරගත්තේ. ඉතින් එයාලා ආදරෙන් මතක් කරන ගමන් මට චූටි පණිවිඩයක් කියන්න තියෙනවා. කැලණිය මිස් කෙනෙක් මට කතා කළ දවසක් මේ එයා හොඳටම ඇඬුවා මේ අනේ අක්කා මට දුකයි ඔයා ගැන කියලා. ඉතින් ඒ මිස් ගොඩාක් සංවේදී වුණා. මටත් හරි දුකයි. ඉතින් මොනව කරන්නද, මෙහෙම තමයි ජීවිතය කියන්නේ, හැම දෙයකටම අපි මුහුණ දෙන්න ඕන. ඒ මිස්ගේ නම්බර් එක මට නැහැ. ඒ මිස් මේ වීඩියෝ එක දකිනවා නම් මට කතා කරන්න කියලා මං ඒ මිස්ට ඉල්ලා හිටිනවා. ඉතින් ඒ මිස් ඉතා ආදරයෙන් මං මතක් කරනවා. එහෙම තමයි සංවේදී අය. ඉතින් දරා ගන්න බැහැ දේවල්. ඉතින් මොනව කරන්නද, ඒක තමයි ඉතින් අපි ලබාපු දේ. ඔය කකුල් දෙකක් ඉතින් නැති වුණා කියලා මගේ ජීවිතේ ඉතින් මට කඩා වැටෙන්න බැහැ. මං ඉතින් ඒකයි මේ මල් ටික සේල් කරගන්න හිතුවේ ගෙදර තියෙන. ඉතින් ඒ මිස්ලට ගොඩාක්ම ස්තුතියි. ඉතින් මම අද පොඩි පැකේජ් දෙකක් ගෙනාවා. ඔයාලා මේක බලන්න. බලලා ඔයාලා කැමති නම් සාධාරණද කියලා බලලා ඔයාලා මට කතා කරන්න. මේ තියෙන්නේ අමාලියා එලිගන්ට් එක. එක අඩියක් විතර උසයි. එයා කට් කරගන්නත් පුළුවන්. එයාගේ මල් දෙකක් තියෙනවා. ඉතින් මේ වගේ බුෂ් එකකට හදාගන්න පුළුවන් එයාව. මල් ගොඩක් තියෙනවා ඒකේ. ඒ වගේ මට උස්ස ගන්න අමාරුයි මේ ඒ විදිහට. ඒක ලස්සනට බුෂ් එක වගේ හදලා තියෙනවා. ඒ වගේ හදාගන්න පුළුවන් ඔයාලට ඒක. මේ තියෙන ට්‍රයි කලර්. මේ ට්‍රයි කලර් එක විතරයි. ඊට පස්සේ ට්‍රයි කලර් දෙන්න විදියක් නෑ, ඉවර වුණා. ඒක කට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ මිලියන් ෆ්ලවර් එයා ගිනි දැල්ල වගේ හැදෙන්නේ. මල් දෙකක් තියෙනවා. මල ලොකුත් වෙනවා ඒක. එයත් කට් කරගන්න පුළුවන්. ඒ ප්ලාන්ට් තුන 4300යි වෙන්නේ. ඉතින් ඔයාලා ඒක බලන්න, බලලා ඔයාලට කැමති නම් හොඳ නම් මට කතා කරන්න. ඒ නම් වෙනි පැකේජ් එක කියලා ඉල්ලන්න. ඒක 4300යි. ඊට පස්සේ 10 වෙනි පැකේජ් එක මේ තියෙන්නේ ඇලෙක්සියා පර්පල්. එයා දැම්ම ලස්සන දම් පාටක් තියෙන්නේ මේ පොහොට්ටුව. මේ එයාගේ මල එයා හොඳට හැදිලා තියෙන්නේ. කට් කරගන්න පුළුවන් එයාව. ඒ ඇලෙක්සියා පර්පල්. ඊට පස්සේ මේක ලීවියම් රෙඩ් එක. ඒක මල් දෙකක් තියෙනවා. එයාගේ මුලුත් එළියටත් ඇවිල්ලා තියෙන්නේ. එයා කට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක බ්ලැක් කාඩිනල්. එයා අඩියක් විතර උසයි. එයාත් කට් කරගන්න පුළුවන්. ඒ ප්ලාන්ට් තුනයි. ප්ලාන්ට් තුනම 4500යි වෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලා ඒ පැකේජ් දෙක බලලා ඒ 10 වෙනි පැකේජ් එක කියලා ඉල්ලන්න. බලලා මේ ඔයාලට කැමති නම් ඔයාලා මට කතා කරන්න. මගේ WhatsApp number එක 071 209 6 509. අනිත් නම්බර් එක කතා කරන්න 074 230 0871 යාළුවනේ. ඉතින් ඔයාලා අද දවස සතුටින් ඉන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් මං ගිහින් එන්නම්. බුදු සරණයි ඔයාලා හැමෝටම ගිහින් එන්නම්..